අම්මත් තාත්තත් යනවා ට්‍රිප් එකක්. එතකොට ගෙදර ආරක්ෂාවට මොකද කරන්නේ? ඒ කියන්නේ? ගෙදර ආරක්ෂාවට ඔයා මොනවද තියගන්නේ? ගෙවල් දොරවල් ලොක් කරලා ගියාට අපිට ෂුවර් නෑනේ නේ. ඩොග් කෙනෙක් තියාගන්න. ආ? බල්ලා ඔයාට කෝල් කරලා කියන්නේ නෑනේ මෙන්න මෙහෙම හොරෙක් ඇවිල්ලා ඔයාලා ගෙදර කැඩුවා කියලා. එතකොට ඔයා මොකද කරන්නේ? පොලිසිය ට්‍රිප් එකක් යද්දි පොලිසියෙන් ගෙදරට දාලා යනවලු නේ. නෑ නෑ මං ඔයාලට කියන්නම්කෝ. ඔයා ගෙදරට ගන්න ඕනේ CCTV. එතකොට ඔයාට කොහේ ගියත් ඔයාට ෆෝන් එකෙන් කොහෙන් හරි බලන්න පුළුවන් නේ ගෙදර. එහෙනම් මං ඔයාට ගන්න හොඳ තැනක් කියන්නද? ඒ තමයි Tech Pal CCTV. ඔයා දැන් TikTok එකේ ගිහිල්ලා ෆලෝ කරොත් ඔයාට දෙනවා පුංචි තෑග්ගක්. ෆලෝ කරමුද? මේක පොඩ්ඩක් දෙන්නකෝ. දැන් ඔයා සර්ච් කරන්නකෝ Tech Pal CCTV. හරි අපිව ෆලෝ කරා. දැන් ඔයා මැසේජ් එකක් දාන්න hello voucher කියලා. එතකොට ඔයාට වවුචර් එකක් හම්බෙනවා. Hello voucher. ඉතින් ලංකාවේ අඩුම මුදලට ක්වොලිටි CCTV තියෙන එකම තැන කොහෙද? Tech Pal. Tech Pal CCTV දැම්ම ෆලෝ කරන් යන්න.